Dilshan. අද අපි කොත්තුවක් හදන්න යන්නේ. මේ පැත්තෙන් ඉන්නවා සසින්ද. හායි කියන්නේ. හායි. අපි යන් කොත්තුව හදන්න. කොහොමද මේ පැත්තෙන් view එක? කබරගල කඳු යායම් පේනවා. මේ පැත්තෙන් අපි කොත්තුව හදනවා. අපි යන් කොත්තුව හදන තැනට. මෙන්න මේ පැත්තෙන් බඩු ටික ඔක්කොම රෙඩි. අපිට තියෙන කොත්තුව හදන්න විතරයි. අපි මෙන්න මේ ලස්සන view එකත් බලාගෙන මේ රසම රස කොත්තුවත් හදලා රස විඳිමු. එහෙනම් යන් අපි කොත්තුව හදන්න. කොත්තුව හැදෙන ගමන් මම ඔයාලට පෙන්වන්න ලස්සන මේ view එකේ පේන දේවල් පොඩ්ඩක් විස්තර කරන්න. මෙන්න මේ කෙලින් මෙන්න මෙතනින් පේන්නේ 12 භාගේ. ඔහොම හැරලා මෙතනින් පේන ඔයාලට රාක්ෂාව කඳු වැටිය. මෙන්න මෙතන රාක්ෂාව කඳු වැටිය තමයි ඔය පේන්නේ. වංගිඩේ මෝල් ගහයි කියලා කියන මෙන්න මෙතන. ඊට මෙහෙම ඇරලා මෙන්න මෙතනින් මේ කෙලින් දිගට පේන්නේ කොහෙද? කබරගල. අනිවාර්යෙන් දන්නව ඇති. දන්නේ නැති වෙන්න විදිහක් නැහැ. ඔය කබරගල තමයි පේන්නේ. ඒත් එක්ක මේ පැත්තෙන් පේනවා කොත්මලේ පැත්ත ඔය පේන්නේ. මේ පැත්තෙන් පල්ලෙහින් පේනවා අපේ ගෙවල් එහෙමයි. එතනින් ලොකු පල්ලමක් තියෙන්නේ. අපි යන් කොත්තුව හදන්න. පැත්තෙන් පරාට එක රෙඩි වෙනවා. එළවලු ටිකත් කපලා ඉවරයි. මෙන්න එළවලු මේ පැත්තෙන් රෙඩි වෙලා තියෙනවා. දැන් තියෙන්නේ පරාට කපන්න. මේ පරාට එකත් රෙඩි වෙච්ච ගම අපි පරාට කපමු. මේ පැත්තෙන් එළවලු ටික රෙඩි වෙලා තියෙනවා. ඔන්න අපේ පරාටත් කැපෙනවා. පරාට ටිකත් කපාගෙන අපි කොත්තුව ලස්සනට හදමු. 9 මිරිස් කොත්තුවක් තමයි හදන්නේ. මෙතන තියෙනවා 9 මිරිස්. මෙන්න 9 මිරිස්. කොහමද view එක? අපි පොඩ්ඩක් රස බලන්න යන්නේ. අපි අද කොත්තුවෙන් මෙන්න තියෙන අපි හදපු කොත්තුව. දැන් කොත්තුව මෙන්න මේ විදිහට කෙහෙල් කොලයක් අරගෙන තවා ගන්න ඕනේ. තවාගෙන ඒකේ කොත්තුව තියලා ආයසරයක් මෙන්න මේ තාච්චිය තියලා පොඩ්ඩක් බෙද ගන්නවා. එතකොට මාරම රසක් එන්නේ. කෙසෙල් කොලේ රසත් එක්කම කොත්තුවේ රහ බලන්න පුළුවන් අපිට. ඔන්න අපි මෙන්න මේ පුවක් හනස්සකින් පටි දෙකක් කිරා ගත්තා. පටි දෙක ඉරාගෙන මෙන්න මේ කෙහෙල් කොලේට මෙන්න මේ කොත්තුව තියාගෙන ඔතන තමයි යන්නේ. ඔතලා ආයේ කබලේ තියලා බැදගෙන රස විඳිමු. කොත්තුව ගත්තා අරගෙන මෙන්න මේ විදිහට කෙහෙල් කොලේට දාගන්න.
තමයි කොත්තු. මේ වගේ ලස්සන විවයක් බලාගෙන කොත්තුවක් කනවා කියන්නේ ඉතින් ආයේ මොනවද? නෝදර සෝස් මෙන්න මේ ආකාරයට දාලා මේ විදියට සෝස් ටිකකුත් අපි දාගන්නවා. සෝස් ටිකක් දාගෙන මේක ආයෙත් ඔතා ගන්නවා. පාර්සලේ තියාගන්නවා මේකේ. ඔන්න කොත්තුව හැදෙනවා කෙහෙල් කොලේ ඇතුලෙන් ලස්සනට. හරි. දිගාරින්න හදන්නේ අයියෙන් සුපිරියක් වතුර ගිහින් බොතල් සුපිරි කොහොමද කොත්තුව? ඔන්න කොත්තු නම් කොත්තු. කොහොමද කොත්තුව? අපි කොත්තු රස බලන්න යන්නේ. සුපිරි අපේ පට්ට. වෙන්නේ. යාළුවෝ. කොත්තු. මේ වගේ view එකක් පිටිපස්සෙන් තියාගෙන කොත්තු ගත්ති කොහොමද ආදල් එක මේ? පට්ට හරිය.